මට නම් මේක හීනයක් වගේ ඔබට මතකද මම ගෑණියෙක්ගේ රත්තරන් මාලා වගේක් කඩලා පොලිසියට අහුවෙච්ච දවස ඇයි මට මතක නැත්තේ එදානේ රාජායී අම්බානකට පොලිසියෙන් ගුටි කෑවේ අන්න එදා තමයි පොලිසිය පොඩු ඉඳලා හිතාගත්තේ හොඳින් හරි නරකින් හරි කවදා හරි මාත් හොඳ කෙලිකාරයෙක් වෙනවා කියලා ඒක විලා දැන් බලන්න රාජායීයි මායි කොච්චර කාලයක් එකට හිටියා ඒ රාජායීට පෑදිච්ච වාසනාව මට පෑදුනේ ඒක රාජායීගේ වාසනාව ඔබ කියන කතාව ඇත්තක් කියලා මම කොහොමින් කොහොම හරි අපිට මේ ඉගෙනගත්ත මෙදු සලකන පැත්තට ආපු එක මාර්ගයක් Good morning, sir. Morning. Kollo, mara bolo thira. Rajaye, man kiyanna ma hitiye. Metana inne un rajaye kare naginna puluwan. Kiya parisama wenna. Eh ban. Hum bohoma ahinsaka meesu. Ahinsaka?
අහිංසකයෝ හිටියනම් කොහොමද මේ පැක්ටියේ වහන දෙන්න වැඩි සැට්ටුනේ රජයි ඔයාගේ පිටොද වැඩි උන්ගේ පරිස්සම් වෙන්න ඕන සිල් බය වෙන්න එපා එහෙම වෙන්න දෙන්නේ රුපියල් 200ක් ඕන ගමනක් යන්න. කොහේ තියෙන සල්ලි අද්ද පුතේ? එහෙම කියලා හරියන්නේ නෑ. මට කොහම හරි ඕන. ඔය සල්ලි ඉල්ලන්නේ අර ගෑන ළමේ බලන්න යන්න නේද? එන මොකද තියෙන රාජකාරිය? අම්මා මේ මොනා කියනවද මන්ද? මම යාළුවෙක් එක්ක වැඩක් පටන් ගන්න යන්නේ. ඒකට. අනේ මේ මගෙන් නම් ඉල්ලන්න එපා. කොහේ තියෙන සල්ලි අද්ද? එතකොට මම මේ වැඩේ කරන්නේ කොහමද? මේ වැඩේ හරි ගියොත් අතට ලොකු ගාණක් එනවා. අනේ මේ කාලිංග මට බොරු කියන්න එපා. හැමදාමත් බොරු කියනවා. මට දැන් උඹේ ඇත්ත බොරු විශ්වාස කරන්නත් බැහැ. බොරු නෙමෙයි අම්මේ. මං ඔයාගේ හරි ගියාම අම්මට සල්ලි ගෙනා දීලා නැද්ද? ඒක නම් ඇත්ත තමයි ඉතින්. මං ගාව නැත්තම් මොනවා කරන්නද? තාත්තගෙන් අහලා බලන්න. ආ අපෝ ඒක කවදාවත් හරියන්නේ නැහැ. මොකෝ තාත්තා තිබුණත් දෙනවා. ඒක මන් දන්නේ නැහැ. මට ඉති වෙන ඉල්ලන්න කෙනෙකුත් නැහැ. කියන්න කෙනෙකුත් නැහැ. අම්මේ. අම්මේ. මම ෂොපින් යනවා. අවදියන් දෙන්න. मगे प्रश्न वाकटीकर मंगा ताता रुपये देती है तुमसे किधर लगा नहीं किया हाँ साली हम बना देना बड़ा मुना कुछ विराती है नहीं माँ उम्र कोचा धीरा दिए ना वे दीप एक अक्कल मार हम बेराती है ना मंदन ने अम्मा तमाई के ताते हैं कहाँ नहीं किया अम्मा ना किया ही मांगे पे मांग चला साली हुआ ना हरी ताते के ने दें तातर दें मांग कोहें किया दें दे तो पुते दौर तो पढ़ी हम बेने थाव सकते मांग उधर तो कहवे तो ना ही लगे
හරි දැන් උඹට මොකටද සල්ලි මම මේ යාළුවෙක් එක්ක වැඩක් පටන් ගන්න හදන ඒක ගැන කතා කරන්න යන්න කියලා දැන් කීයක් විතරද ඕන කරන්නේ කියලා 200ක් 300ක් විතර මම වැඩේ හරි ගිය ගමන් තාත්තට දෙන්න හා නේ උඹ දෙන්න සල්ලි පොඩ්ඩක් හිතපන්කෝ බලන්න මුදල් එන්න මං අහලා එන්න हदीसी මේ අපේ තාත්තා රටේ ඉඳලා සල්ලි වගේ අක්කේවනවා මට ඉටික් ගන්න යන්න තියෙනවා ඉතින් බැංකුව හරහා තව කොච්චර වෙලා තියෙනවද මේකයි මල්කාන්ති මට සල්ලි ටික අරගෙන අපේ ගෙදර යන්න අම්මට දෙන්න මොනවාද වැඩ වගේ එකට කිව්වා මට හිතෙනවා බොරු කියනවා කියලා මට වාගේ මූණ බැලපුවම ඒ කියන්න පුළුවන් मम्मी आट बोर की मम्मी करे दुगले ताते कल्पना මෙතන ෆැක්ටරි මැනේජර් මිස්ටර් වික්ටර්. ආ වික්ටර් මේ තමයි අපේ මේ ආයතනයේ අලුතින් මිලදී ගත්ත රාජා රාජසිංහ සර්. ගුඩ් මෝර්නින් සර්. හා කොහොමද? සර් වැඩ බාර ගත්ත කියලා නම් ආරච්චි වුණා. මටත් මේ පැත්තේ නම් එන්න බැරි වුණා. අපි ඉතින් මෙතනටම කොටු වෙලා නේ සර්. මමත් මේ ෆැක්ටරි බලන් ආවේ මේ සුරේරු කිව්වේ ඉඳන්. වික්ටර් එහෙනම් අපි සර්ට ෆැක්ටරි එක පෙන්නමුද? ඔව් එන්න සර්. යා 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 එන්න. मल्लिए हेलो मम्मी आलू के पड़ी वेगटे वेलिए मम पास कॉल देना नंगी आलू यार कथा नंगी के पानी वेगट मैं क्या पास कथा रहा Thank you.
කරන්නේ මෙතන? ඔව් සර්. කෙනෙකුට ඒක දකින්න නැතුව කිව්වට හරියට තේරෙන්නේ නැහැ. සර් අපි පොඩි යෝජනාවක් කරන්නයි කියලා හිතේ. කරන්න කරන්න. කොහොම හොදයි. තව මැෂින් දෙයක් කොහොම හරි ලැබුණොත් අපේ අවුට්පුට් එක මේට වඩා වැඩි කර ගන්න පුළුවන්. ඒ කිව්වේ निष्पादनेडी අනිවාර්යෙන් පඩි වැඩි කරනවා. කුරුණේර අපි එහෙනම් යන්න. හොඳයි සර්. යා. අපි ගිහින් එන්න. හොඳයි සර්. Thank you. කුරුණේර දැන් කොහෙද යන්නේ? මං වෙන කොහෙ යන්නද සර්? මං ඔෆිස් යනවා. ඇයි සර් කොහෙද යන්නේ? දැන් කන වෙලාවත් ළඟයිනේ. මම මෙහෙම්ම ගෙදර යනවා. කමන්නේ සර්. සර් ගෙදර යන්න මං ඔෆිස් එකට යන්න. ආ. නයිස් මාත් එක්ක ෆයිල් ලොගේට අත්සන් කරන්න ඕනේ කියලා. මම මෙහෙම්ම ගෙදර ගිහිල්ලා කැම කාලා ඔෆිස් එකට එන්නම් කියන්න. ආස මන් ඩයස් මාත්තර කියන්න. සර් දෙයිනේ කියලා හිමීට ගෙදර ගිහිල්ලා කැම ටික කාලා එන්න. නෑ නෑ රාජායි. අද ආයෙත් ඔෆිස් යන්න ඕනේ නෑ. අපිට හෙට උනත් අත්සන් ගන්න පුළුවන් නේ. නෑ නෑ බං. හදිසි වැඩද දන්නේ? මං කියන්නද? කුරුණේරුත් එන්න අපිත් එක්ක ගෙදර ගිහින් කැම කන්න. අපෝ පිස්සුද සර්? අනේ මට නම් බෑ. සර් අපි සේවකයෝ. සර් දෙයිනේ කියලා ගෙදර ගිහිල්ලා කැම ටික කාලා එන්න. මං කැන්ටිමෙන් කන්න. ඔව් ඔව් කැන්ටිමෙන් කනවා. රාජායි අපි ආ. නිකන් කැන්ටිමෙන් ගිහින් කන්න ඕනේ නෑනේ බං. අපිත් එක්ක කොහොම ගෙදර යන්න? යන් කුරුනේ. නලක මට තව ෆෝන් එකක් අහන්න ඕන අපිට බලව දැන් මට මේ වටියට දීපුවා නිකන් මන් දන්නේ ඔබ බලලා අපි දෙන්නටම සාධාරණයක් නෙවෙයි වැඩි කරලා මට ඉතින් උඹට ගණන් කියන්න බෑ නේද මම බොස්සාම ගණන් කතා කරලා තියන්න මචං ඕවා ඔබස් කියලා තින්න වෙච්ච වගේ. මේ දවස්වල මගේ අතේ සල්ලි නැහැ. අද අනුෂ්කව හම්බෙන්න ගියේ තාත්තෙන් සල්ලි ඉල්ලගෙන. ඒකෙදි මම හම්බෙන්නව නම් මොකද වෙන්නේ? ඒක හරි. ඒනවාට හැමදාම මෙහෙම කරන්න බෑ නේද? මේව හරියන්නේ නැහැ බං. හතරක් ඉතිර ගාණක් වෙන වැඩක් කරන්න ඕන. නැත්තම් හැමදාම ජීවත් වෙන්න වෙන්නේ මෙහෙම තමයි. मास මං අනුෂ්කයන් කවදාවත් අල්ලිලා නෑ. අනික ඒ හිතාගෙන ඉන්නේ මං එන සල්ලිකාරයෙක් කියලා. මං ඒක දන්නා. මං නිකන් කිව්වේ. හැබැයි උඹ ඔක බැඳගත්තොත් නම් ගොඩ තමයි. මොනවාද මේ කතා? උඹ මගේ වැඩේ බලපන්. वहां कटवाक नहीं सर एक रंग गया मालिका
මාලිගාව අම්ම බලන්න. කොහමද වත්ත? හරිම ලස්සනයි සර්. මේ වෙද්දි තාම වැඩ ඉවර නැහැ. තව ගොඩක් වැඩ තියෙනවා මේ වෙද්දි ඉවර කරන්න. ඔව් සර් සම්පූර්ණ ගෙයි ලස්සන එන්නේ වත්ත වැඩ ටිකත් ඔක්කොම ඉවර වෙන්න ඕනේ. ඔව් ඔව්. සේරම කරන්න තියෙනවා. මම මේ ළඟදී මේක හදලා ඉවර කරගත්තේ. ආ. මේ අපි යන්න අදට යන්න සර්. ගාමිණී උඹට මොකද හිතෙන්නේ අරු ගැන මට නම් පේන්නේ ඌ නියම මොත්තකාරයෙක් රාජයගේ හිතෝඳ වැඩි බං ඒකයි සීරට මුල් ඌ හදන්නේ රාජයගේ කණෙන් රිංගන්න බලමුකෝ මේකනේ සිරිල් වැඩි ඔය අලුත් ඔෆිස් එකේ කරන මේ ලෝකිරියක් රාජයගේ දන්නේ නැහැ ඉතින් කවුරුලි සපෝට් කරලා ළඟ තියාගන්නද बला හරිම ලස්සනයි සර්. ෂා. අනික සර් දැන් සර් සල්ලි වලට ගත්ත අපේ ආයතනේ. ඒකත් ඔහු වලට සම්බන්ධයිනේ. ෂා ෂා ෂා. සර් අපි පොහුල් ගෙඩියක් එල්ලමුද? ඒ මොකටද? ඇස්වකට වරද? හ්ම්. පුරු වැඩයි සි. අනිත් එක අපේ ළමයි ඔවට කැමතිද? ඒකට කමක් නැහැ සර් මම බිම වැටිච්ච නැති හොඳ පුල් ගෙඩියක් අරන් එන්න එන්නම් ඕන් නැහැ කුරුනේරු අනිත් එක මම ඔය ඔච්චර විශ්වාස කරන්නේ නැහැ සර් විශ්වාස නොකලට කමක් නැහැ මම කැමති නැහැ අබමල් රේණුවක තරම්වත් හානියක් සර්ට සිද්ධ වෙනවට මට ලොකු බයක් දැනෙනවා සර් මේ ලස්සන ගෙඩෙට්ට ඇස්වා කටවහවදී කියලා කෝකටත් හිතට හොඳයිනේ අපි පුහුලයක් එන්නමු ෂා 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 කුරුනේරු බයෙන් නේ ජීවත් වෙන්නේ බයෙන් නෙමෙයි සර් මං ලක්ෂ ගානක ණය තියෙන මිනිහෙක් හැමදෙස්සෙම මේ ප්‍රශ්නේ මගේ හිත ඇතුලේ වද දෙනවා සර් මං කියන්නද මං ඔයාලට උදව්වක් කරන්න ඒක පස්සේ මොනවාරි කරගන්න බැරිය සර් කුරුනේරු සර් බුදු වෙන්න ඕනි සර් සර් බුදු වෙන්න ඕනි මේ කියපු කතාවට සර් मट जीवित हम मम हो वंचाकार विश्वास मट तल हदन हे विश्वास मंगे विश्वास मंगे अम्म तरह सत पहाप හත පහක් වත්තේ මං තඹ දෙවිතුවක් ගන්න ඇසගේ මම අවංකව සේවය කරලා
සර් මට දෙන සොච්චම මට හොදටම ඇති සර් මම ඒක හිතලා කිව්වනේ මේ කුරුණේරු අනිත් එක ඔයාගේ ප්‍රශ්නයක් මේක ඒ වුණාට සර් ඒ ප්‍රශ්නේ මම විහිින්ම දාගත්ත ප්‍රශ්නයක් නේ ඒකෙන් ඉතින් මමම කල්පනා කරලා ගොඩ එන්න ඕනේ මම නම් හිතන්නේ හිමයි සර් හරි හරි ඔයාලට මොකක් කර උදව්වක් වුණොත් කියන්නකෝ වෙන මොන උදව්ද සර් සර් අපේ ආයතනේ අරගෙන මේ විදිහට අපිව ආරක්ෂා කරන එකම මදිද වෙන මොන උදව්ද දෙයියනේ යබිය वर्तुक आरक्षा ඇත්තටම දෙයියනේ ඒ පිනම ඇති මේ මනුස්සයාට බුදුන් දැක නිවන් දකින්න සාදු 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 අංකල් මොනවද දැන් ඔෆිස් එකේ කරන්නේ මම මේ ක්ලරිකල් ජොබ් එකක් කරන්නේ ක්ලාර්ක් කෙනෙක් පුතේ හැබැයි ඒ වුණාට තාත්තගේ මගේ අතර බුදුම සමීප සම්බන්ධතාවයක් මිත්‍රත්වයක් ගොඩනගලා තියෙනවා අංකල් කේවල් කොහෙද මම මේ ඔෆිස් එක කිට්ටුවම ඉන්නේ මට කොහෙද වට වෙලාවක් මෙයාට ඕන විදිහට තමයි මේක ලස්සන කළේ ඇත්තම කියනවා නම් සර් ඇස් වහක් කට වහක් නෑ මැඩම්ට නම් තියෙන්නේ කලාත්මක හැක්මේ කලාව කියලා කියන්නේ මේ කුරුනේරු කුරුනේරු කුරුනේරුට කියන්න පුංචි කාලේ ඉඳන් නටන්න හරි දක්ෂයි නේම ඇත්තද ඒ නටුම් වලට තමයි මම ආවුනේ අපේ අපෝ නරක වෙලා තියෙයි මාව රජයි අපි යන්නේද කුරේරු එන අපි යා යන්න යන්න නෝ අපි ගිහින් එන්න මැඩම් අපේ අපෝ වයිෆ් අඳුනලා දීලා ළමයින් අඳුනලා දීලා කියලා වැඩක් නෑ
ඒක නම් ලොකු දෙයක් මචං. තුමනි අද මට තීරිච්ච තවත් දෙයක් තියෙනවා. ඒ මොකද්ද? අපි මෙතනදී කොහොම හරි ලොක්කගේ වයිෆ්වත් අල්ල ගන්න ඕනේ. එතකොට අපිට මේ ගේම ගහන එක ලේසි. එහෙම කරන්න පුළුවන් නම් තවත් ලොකු දෙයක්. පුළුවන් නම් නෙමෙයි මචං. කොහොම හරි කරන්න ඕනේ. අපි පුළුවන් තරම් ලොක්කගේ පවුලේ කට්ටියත් එක්ක සම්බන්ධතාවය ගොඩනගා ගන්න ඕනේ. එතකොට අපිට ලොක්කගෙන් විතරක් නෙමෙයි පවුලේ කට්ටියගේ සහයෝගයත් ලැබෙනවා. मुखद क्यों
රුහුණේ හදන මේ කිරි තියනවාද? රුහුණ මේ කිරි නම් ඉවරයි මාත් මේ හදන જાතියක් නම් තියෙනවා. අයියෝ. මේ හදන ඒවා වැඩක් නැහැ මුදලාලි. මට ඕනේ රුහුණේ හදන මේ කිරි. එකක් නම් තියෙනවා මහත්තයා. මේක ටිකක් පරණයි. මම අයින් කළා කියලා කියන්නේ. කොපට බලමු මේක. මං කියන මුදලයි මේ ලේබල් එක පොඩ්ඩක් ගලවලා ගන්නකො මේ මොකටද මහත්තයා ඒ ලේබල් එක මේක ඇලුම් කමක් නැද්ද කමන්නේ කමන්නේ කාටද වෙනද ආ නෑ මට කන්න අලවන්නකො මුදලයි පුහුල් තියනවාද මට ඕනේ නැට්ටත් එක්ක පුහුල් කරගන්නද කොහෙද මේක එල්ලන්නේ? එන මේ හැරෙ එල්ලමු නේද කුරුණේ? ඒ හැරෙ නෙමෙයි. අන්න අතන එල්ලමු. මේ මුදුන් යටලී එන තැන මුල්ලේ අතන. ආ. සර්ට කියන්නේ සර් මම යාළුවෙකුත් එක්ක ගිහිල්ලා
මිනිහෙක්ව ගහකට නැග්ගලා අඹරවල අඹරවල තමයි ඔය පොහුල් ගෙඩිය කඩාගත්තේ. මට උන කඩේකින් ගේන්න තිබ්බද කියන්න බෑනේ. මේ හොර යක්කු කොහොම මේව කඩනවද දන්නේ නෑනේ. පුරේර ගොඩක් මහන්සිලා මේ වැඩේට නේ. මොන මහන්සියක්ද සර්? ඒකට මං කියන්නේ ඔය අසුභ කටවහ තියෙනව නේද? ඔව් තියෙනවා. මට මගේ අත්දැකීමෙන්ම කියන්න පුළුවන්. එතරම් hina කෝකටස්ස අපි මේක අපේ ආරක්ෂාවට එල්ල ගමුකෝ. මොකද අපි මේක කරේ එල්ලන් ඉන්න එකක් ඈ. මේ මචං මෙයාගෙන් තමයි උදව් වෙන්නේ. මලෙන් මොකද කරන්න ඕන? අනුෂ්ක ගාවදී මම ඔයාට කෝල් එකක් කරන් දෙනවා. ඔයාට තියෙන්නේ මගේ නංගිගේ යාළුවා විදියට කෝල් එක ආන්සර් කරන්න. එච්චරයි. අම්මෝ මේගොල්ල කෙල්ලව මාරු ගන්න දාන්නෙම නෑ වගේ. නෑ නෑ අනේ මේක පොඩි වැරදීමක් වෙලා. එයා දැන් මාව සැක කරන්න අරගෙන. මට ඕනේක පොඩ්ඩක් නැති කරන්න විතරයි. හරි හරි. මෙයා ගාන්න වැඩේ කරයි. උඹ කෝල් ලැබී බංකෝ. අනේ අනේ. ඔයත් මේකට උදව් කරනවද? බලන් ගියා මේගොල්ල ඔක්කොම එකයි. නෑ නෑ. එහෙම එකට කිව්ව නෙමෙයි. මුව මෙතන යවා ගන්න එපා. අපි දෙන්න නිදානේ කතා කරන්නවත් නෑනේ. අනේ මේ. බල මං ගැන හිතාගෙන ඉන්න විදිය නේද? सिंगल सिंगल बेहतर මගිලා හරියන්නේ නැහැ මට. මේක පස්සේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන් සර්. බලමුකෝ බලමුකෝ. මං දන්න හොඳ වේද මහත් එක්ක ඉන්නවා. ඒ වේදකම් වලින් හරියන්නේ නැහැ කුරුනේරු. මේගොල්ලන්ට ඉංග්‍රීසි බෙහෙත් පතක් ගන්න ඕන. නැත්තම් හිතර හරිනේ. දැක්කනේ. ඔහොමම තමයි. මොනවා හරි කියලා මග අරිනවා. අනේ මග අරිනවා නෙවෙයි මැඩම්. සර්ට කියලාත් මොනතරම් වැඩ රාජකාරී තියනවාද? එකනේ කුරුනේරු. මොන රාජකාරී තිබුණා මම මේගොල්ල ගැන හොයලා බලන්න. राजो දැසිල් වෑන්ඩ් ඉස්කෝලේ යනවා කියන්නේ ලොකු රවුමක්. දැන් ගියොත් රාජායක වාහනේ මෙහෙම නැග ගන්න පුළුවන්. මේ ඔයා එකක් මතක තියාගන්න. දැන් අවුරුදු ගානක් තිස්සේ මේ මිනිසුන් පස්සේ ඔයා ගියානි. ඔයා කරගත්ත දෙයක්වත් නැහැ. වෙච්ච සෙතකුත් නැහැ. ඒ නිසා කොහේ ගියත් මේ ගෙදර වැඩ අතපසු කරන්න එපා. අනික මට මගේ රස්සාව වටිනා මේ සේරටම වඩා. මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මගේ අම්මා තාත්තා ළඟට යන්නේ. එනිසා මට ඔය රාජලා ගැන කියන්න දෙන්නපා. මන් දන්නව. ඔයා ඔය රාජලාගේ පස්සෙන් යනවා කිව්වට යනවා විතරයි. වැඩක් තියෙනවද? ඒත් ඉති වෙන මොනවා කරන්නද? ඉස්සර වගේ කසිප්පු කරන්නේ. දැසිලි, ඔය කතාව නවත්ත ගන්නවා. මල කරච්චලි. මන් නිකන් හිටියට රාජායිය මට මාත්‍යන්තිමේට රුපියල් 25000ක් 30000ක් ගෙවනවා. සම්සේ පරිගන්න කොච්චර මැරෙන්න ඕනද ඔයි? ඒ මම හම්බ කරන්නේ මම ඉගෙන ගත්ත දේවල් වලින්. අපිට ඉතින් වාට වගේ අහසින් කඩාපත් වෙන්නේ නැහනේ. दोस्तर मात्र के हुए
මම ගැන හිතනකොට මට හරිම දුකයි.